සුබ දවසක් යාළුවෝ හැමෝටම. ඔන්න ඉතින් අද අරගෙන ආවේ සිංහල අකුරු දාලා ලොගෝ එකක් හදාගන්න විදිය. ඉතින් මේ ලොගෝ එක හදාගන්න ෆොටෝ දෙකේ ෆ්‍රොන්ට් එක ඕන කරනවා. ඒව ඩවුන්ලෝඩ් කරන්න ලින්ක් පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තිනවා. එතනින් ගිහිල්ලා ඔයාලා ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඉතින් අපි ලොගෝ හදන්නේ මෙන්න මේ Pixellab කියන ඇප් එකෙන්. මේක ඔයාලා ෆෝන් එකට ඉන්ස්ටෝල් කරගන්න ඕනේ. ඉතින් අපිට සිංහල ෆ්‍රොන්ට් එක දාගන්න මෙන්න මේ සිංහල යුනිකෝඩ් කියන ඇප් එකත් අපිට ඕන කරනවා. ඉතින් මේ ඇප් එකත් ඔයාලා Play Store එකේ ඉන්ස්ටෝල් කරගන්න පුළුවන්. මේ ඇප් එකේ ලින්ක් එකත් පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියන්න. ඉතින් මේ සිංහල යුනිකෝඩ් කියන ඇප් එක ඕපන් කරගත්තාම මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් තමයි තියෙන්නේ. මෙතන තියෙන මේ OK කියන එක ක්ලික් කරගන්න. ඉතින් එයාලා මේකේ වැඩ ගන්න ඇති මේ මැසේජ් වලින් පෙන්නනවා. ඉතින් ඒව මේම ටච් කරගෙන අයින් කරගන්න. ඉතින් සිංහල ෆ්‍රොන්ට් එහෙම වැඩ කරන්නේ නැහැ. ඒකේ අපි මේ වගේ යුනිකෝඩ් ඇප් එක පාවිච්චි කරන්නේ. ඉතින් මේ ඇප් එකෙන් කරන්නේ අපි ටයිප් කරන සිංහල වචනයට අදාළ කෝඩ් එක දෙන එක. ඉතින් ඔයාලට පේනවා ඇති අපි ටයිප් කරගත්තු වචනයට අදාළ කෝඩ් එක මේ ටික් එක දාගත්තාම අපිට පෙන්නනවා. ඉතින් මේක තමයි අපි ටයිප් කරගත්තු වචනයට අදාළ කෝඩ් එක. ඉතින් මේ මැද තියෙන බාර් එකෙන් ඔයාලා ටයිප් කරගන්න අකුරු වල සයිස් එක අඩු වැඩි කරගන්න පුළුවන්. හරි ඉතින් ඔයාලට ඕන වචන ටයිප් කරගත්තට පස්සේ මේ දකුණු පැත්තේ උඩින් තියෙන කොපි අයිකන් එක ක්ලික් කරගෙන මෙන්න මේ යාෂුවර් කියන එක ක්ලික් කරගන්න. හරි ඉතින් අපි ලොගෝ එක හදද්දී අපි මේ කොපි කරගත්ත එක තමයි එතනට පේස්ට් කරගන්නේ. ඉතින් Pixellab එකට සිංහල ටයිප් කරලා ඒ ෆොන්ට් එකම දාගන්න බෑ. ඒකයි මෙහෙම කරන්නේ. හරියට අපි වීඩියෝ එකට ගිහින් බලමු Pixellab එකෙන් කොහොමද ලොගෝ එක හදාගන්නේ කියලා.